අපි චාරිකාවක් යනවා හිතින් හැමදාම අපි චාරිකාවක් ගිහිල්ලා තියෙනවා හිත ඔස්සේ. යේනිච්චකං යත්ත කාමං යතා සුඛං. අපි ඒ ගමනේ යන්නේ කාමය නැත්නම් අපේ කැමැත්ත යහපතයි සැපයි හොඳයි සතුටුයි කියලා හිතන ගම. අපි හිතන සිතුවිල්ලට පිනතුනේ කාමය නැත්තම් කැමැත්ත එකතු වෙලා තියෙන්නත් පුළුවන්. අමනාපය නැත්තම් ද්වේෂය එකතු වෙලා තියෙන්නත් පුළුවන්. හැබැයි ඔය කියන කාමය විතරක් නෙවෙයි කාමයට අයිති වෙන්නේ. ඔය කියන ද්වේෂයත් කැමැත්තෙහිම එක්තරා කොටසක්. අපි ද්වේෂයට කැමති නිසායි ද්වේෂය අපේ හිතේ පාතුරුභූත වෙන්නේ. දේශානුකූලව අපි හිතන්නේ. අපි මෝහයට කැමති නිසායි මෝහය අපේ හිතේ පළපදියම් වෙලා තියෙන්නේ. මෝහයෙන් යුතු වෙච්ච සිතුවිලි හිතන්නේ. ඒ ආකාරයෙන් බලනකොට ඉනයින් බලද්දී අපිට කාමය කියන දේ තියෙන්නේ හෝ පවතින්නේ සාමාන්‍ය සම්මතයේ තියෙන කාමයේ දනවන දේවල් වලටම විතරක්ම නෙවෙයි. දෝෂ මෝහ කියන අනික් අකුසල මූලයන් වලට පවා අපේ කැමැත්තක් තියෙනවා. ඒ කැමැත්ත තියෙන හන්දයි අපි දේශසිතවිල්ල රහ කර කර තලු මරමර හිත හිතා ඉන්නේ. මෝහ සිතවිල්ල රහ කර කර හිත හිතා ඉන්නේ සිහින මවන්නේ. ගැටලුව තියෙන්නේ ඕක නෙවෙයි. ඔය ආකාරයට අපි මේ විදිහට කල්පනා කරලා සිහිපත් කරලා හිතේ තැම්පත් කරගන්න ඒ මතකය තවත් අවස්ථාවක ක්‍රියාත්මක වෙන්න පුළුවන් තරමේ ජීවිතයක් ලබා දෙන්න පුළුවන් තරමේ ජීවයක් ලබා දෙන්න පුළුවන් තරමේ මහ පුදුමාකාර බලවේගයක් ශක්තියක් ප්‍රභවයක්. එක දිනක් ඇතුළතදී අපි රාග දෝෂ මෝහ කියලා කියන මේ කාරණා තුන කේන්ද්‍රගත කරගෙන මූලික කරගෙන ඇති කරගන්නා වූ සිතුවිලි අනන්ත ප්‍රමාණයක් තියෙන්නත් පුළුවන්. හිත තැම්පත් කෙනාට කීපයක් හරි එන්නත් පුළුවන්. ඔයින් 100%ක්ම නිදහස් වෙච්ච කෙනෙක් හැරෙන්නට පින්නතුනේ අනිකත හැමෝම වගේ ඒ මට්ටම් වලදී තමන් හිතින් හදාගත්ත හිතින් මවාගත්ත අර කියාපු හීන ජීවත් කරවන්නට උවමනා වෙන අවශ්‍ය වෙන අඩිතාලම වටපිටාව සකස් කර ගන්නවා. අනාගතේ කවදා හෝ දවසක අතීතයේ අපි හිතපු බලාපොරොත්තු වෙච්ච ප්‍රාර්ථනා කරපු සිතුවිලි ක්‍රියාත්මක වෙන එහෙම නැත්නම් අපේ අස්පනා පිටම සිද්ධ වෙන තත්වයකට අපි පැමිණෙනවා. මෙන්න මේ කරුණ හිඳයි ධර්මයේ කියලා දෙන්නේ පින්නතුනේ අපේ සංසාරයේ කියලා දේ නිර්මාණය කරන්නේ සංසාරයේ කියන ගමන හදන්නේ වෙන කවුරුවත්ම නෙවෙයි අපි විසින්ම කියලා. අපේ උමනාවල් සහ එපාකම් කියන මේ පුරුද්දෙන් ඒ මවන හීනෙන් අපි අනාගතයට මේ විදිහේ ජීවිත ලැබෙන්න ඕන මේ විදිහේ ස්වභාවයන් වලට පත් වෙන්න ඕන කියන ඒ ආකාරයට ඒ අදහසට ඒ ඉලක්කයට අපි අපේ හිත පරිවර්තනය කරනවා. අපේ හිතේ නිතර රැව් දෙන ක්‍රමයක් තියෙනවා නම් ඒ දේ විගහට සිද්ධ වෙනවා. එහෙම නැති එකක් තියෙනවා නම් ඒක පස්සේදී ක්‍රියාත්මක වෙනවා. කෙසේ හෝ වේවා අපි හැම වෙලාවකම කරන්නේ අවිජ්ජා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥානා විඥාන පත්‍ය නාම රූපා නාම රූප පත්‍ය සලආයතන. අවිද්‍යාවෙන් යුක්තව නොදැනුවත්කම නිසාම සංස්කාර ගොඩනංවා ගන්නවා රාග දෝෂ මෝහ හැටියට. ඒ සංස්කාර ගොඩනංවා ගැනීම නිසා
සැප දුක් උපේක්ෂා හැටියට කැමැති අකමැති බැහැර කරන්න ඕන හැටියට ඒක හින්දා ඒවා මතකයේ හිතෙන්පත් වෙනවා විඥාණය තුල. මේ විඥාණය තුල තැන්පත් වෙන දේ බෙදා වෙන්කොට දකින්නවා ශරීර හැටියට. ඒ ශරීර තුලින් විඳින වින්දනයන් මෙන්න මේ ආකාරයි කියලා හදා ගන්නා වූ සංඥා මේවයි කියලා ඒ දේවල් ඒ හිතවල තැන්පත් කරගන්නේ මෙහිමයි කියලා විඥාන පත්‍ය නාම රූපං නාම රූප පත්‍ය සලආයතන ඒ විදිහට හදාගත්ත රූපකායන් ඒ විදිහට මවාපාගත්ත රූපකායන් වේදනාවන් සංඥාවන් සංස්කාරයන් සහ විඥානයන් කියන මේ කාරණාවල් පසු කාලීනව කායිකව ස්පර්ශ කරන්න පටන් ගන්නවා. සලආයතන පත්‍ය පස්සෝ පස්ස පත්‍ය වේදනා. ඒ විදිහේ ආයතනයන් සකස් වුණාට පස්සේ හෝ අලුත් ආයතන හැදෙනවා කියනවට වඩා අපි මේ තියෙන ආයතනයේම අපි බලාපොරොත්තු වෙච්ච ස්වභාවයට පරිවර්තනය වුණාට පස්සේ අපි වේදනාවල් භුක්ති විඳිනවා විඳිනයන් ලබනවා ස්පර්ශය හට ගන්නවා සමාවෙන්න ස්පර්ශ හට ගන්නවා ස්පර්ශ නිසා වේදනාවල් විඳිනවා විඳිනය කරනවා අපි ආපහු ඒකට තණ්හාවෙන් බැඳෙනවා කැමැත්තෙන් ඇති වෙනවා ආපහු උපාදාන කරගන්නවා නැවතත් හිතනවා මේ ආකාරයට ගත්තාම පින්නතුනේ සංසාරයේ කියන මේ ගමන මේක පුදුමාකාර කැරකීමක් මේක පුදුමාකාර විදිහේ දෝලනයක් තියෙන ගමනක් තියෙන වේගයක් තියෙන තැනක් වේගයක් තියෙන බලවේගයක් ඔන්න ඕකෙන් නිදහස් වෙන දාර්ශනික සරලම උපක්‍රමය තමයි බුදුරජාණන් වහන්සේ සතිපට්ඨානෙන් කියලා දෙන්නේ. යමක තියෙන සාර්ථකත්වයේ සඳහන් වෙන්නේ එළියට එන්නේ ඒ තුල තියෙන සරලත්වය මතයි. සංකීර්ණ ගැඹුරත්වයකට වඩා ගැටලුවකට උත්තරයක් හොයන්න පුළුවන් සරල සාමාන්‍ය සුඛනම්‍ය භාවය වැදගත් වෙනවා අතිශයින්ම ඒ ගැටලුවෙන් මනාකොට නිදහස් වෙන්න. අපි සිහියෙන් ඉන්නකොට දවසක් ඇතුළතදී කල්පනා කරන හීන මවන සිතුවිලිත් එක්ක මීට කලින් කොහේ එකතු වෙලා කල්පනා කර ගියාට දැන් අපිට අවස්ථාවක් එනවා චුට්ටක් අපේ හිතට මතක් කරලා දෙන්න මේ විදිහට මවන සිතුවිලි කවදා හෝ දවසක ක්‍රියාත්මක විය හැකි. එහෙම ක්‍රියාත්මක වුණොත් ඒක තුලින් ලැබෙන විපාකය මොකක්ද කියලා අපිට හිතින් මවා ගන්න පුළුවන්. අපේ දවසකට එන සිතුවිලි ගත්තාම රාගයේ දේශයේ සහ මෝහයේ පැත්තෙන් අපි ඉන්න ප්‍රමාණයට අපි මේ ගත කරන ජීවිතයට අපේ තියෙන වටිනාකමට අපේ තියෙන සමාජමය තත්වයට ඔබිනවාද සුදුසු වෙනවාද කියන එකත් ලොකු ප්‍රශ්නාර්ථයක්. ඒ ආකාරයේ සිතුවිලි ජනිත වෙන්න පුළුවන් හිතකොයි ඔබට සහ මට කියන මේ ලෝකයට තියෙන්නේ. ඒ ආකාරයේ සිතුවිලි ජනිත කරගන්නා වූ සිතුකොයි අපිට තියෙන්නේ. මේ දේ දකින්න කෙනාට විතරයි මේකේ මෙහෙම අවුලක් තියෙන බවවත් තේරෙන්නේ. එහෙම නොදකින්න කෙනා හුදෙක් සිතුවිල්ල හිතනවා. හිත මවා ගන්නවා, හිතෙන් මවා ගන්නවා. ඒ මවාගත්ත දේ ප්‍රාර්ථනා කර ජීවත් වෙනවා. ආපහු එළියට අරගෙන තලු මරනවා. පස්සේ කාලෙකදී ක්‍රියාත්මක වෙනවා. යාළුවා තේරෙන්නේ නැහැ. මේ විඳින දුකට මේ ලැබපු සාංශාරික ශෝකයට හේතුව තමන්මයි කියන එක තේරෙන්නේ. මේ ලබන දුක මේ විඳින දුකේ ආරම්භකයා තමන්මයි කියන එක තමන්ට තේරෙන්නේ. අන්න ඒ කියන තැන හඳුනාගත්ත කෙනා එහෙම නැතිනම් තමන් ඇත්තටම හිතනවා නේද, හීන මවනවා නේද, ප්‍රාර්ථනා කරනවා නේද කියන එක තේරුම් ගත්ත කෙනා ශ්‍රාවකයා. එයාගේ සිතුවිලි එනකොට එයාට හැම සිතුවිල්ලක්ම පාලනය කරගන්න බෑ. ඒ වුණාට සිහිය එන වෙලාවට
එයාට එන රාග දෝෂ මෝහ වලින් නිෂ්පාදනය කෙරෙන අර හීන ලෝකය හදන එක නතර කරලා දානවා යම් තාක් දුරට හෝ. එව නැතිනම් මෙයාගේ හිතේ තැම්පත් කරගන්නා වූ සිතුවිල්ල මේ ආකාරයෙන් තැම්පත් කරගත යුතු නැහැ. රාග දෝෂ මෝහ හැටියට තැම්පත් වුණොත් ඒ දෙයින් අනිෂ්ට විපාකයන් ලැබෙනවා. අමනාප වූ විපාකයන් ලැබෙනවා. බොහෝ කාලයක් කායිකව සහ මානසිකව දුක් විඳින්න වෙනවා. ඊට වඩා මෙන්න මේ ආකාරයට ධර්මානුකූල විදිහට මේ සිතුවිල්ල හරවාගත යුතුයි කියලා හිතලා යහපත් විදිහට ඒ සිතුවිල්ල පරිවර්තනය කරලා හිතේ තැම්පත් කරගන්න උත්සාහවන්ත වෙනවා. මෙන්න මේ ආකාරයට අපි කටයුතු කළොත් පින්නතුනේ දෛනික එදිනදා ජීවිතයේදී පවා අපි අපේ හිතම පුරුද්දකට ලක් කරලා සුසර කරලා දුක් විඳින මේ ගමනට බුදුරජාණන් වහන්සේ භාවිතා කරන කිටි වචනේ තමයි සංසාරය. අන්නේ කියන සංසාර ගමනෙන් නිදහස් වෙන්න පුළුවන්. අපි මවා ගන්න ලෝකයයි අපි ඉදිරියේදී ක්‍රියාත්මක වෙන්නේ. අපි ඉදිරියේදී පවතින්නේ. අද වෙනකොට ඔයතොත් මමත් ජීවත් වෙන මේ ජීවිතයේ දිහා මොහොතක් නතර වෙලා ආපස්සට කල්පනා කරලා බැලුවොත් අපි මේ ලබලා තියෙන හැම දෙයක්ම ලබා ගන්නා වූ හැම දෙයක්ම අපේ අතීත මොකක් හරි ප්‍රාර්ථනාවක සිටවිල්ලක අවසාන ඵලයක් නේද? අපි මේ දේවල් ලබාගත්ත විතරක් නෙවෙයි ඒ ලබාගත් දේවල් වලින් අනිදු විපාකත් අපි වින්දා. ඒ වගේ අතුරු ආබාධ වලට අපිට මුහුණ පාන්නට සිද්ධ වුණා. වෙන මොනවත් නෙවෙයි අතුරු ආබාධ කායිකව සහ මානසිකව දුක් වීම. කායිකව සහ මානසිකව ශෝක වීම, පසුතැවිලි වීම. මෙන්න මේ දේෙන් නිදහස් වෙන්නටයි සතිපට්ඨානය අපි භාවිතා කරන්නේ අපි හිතන සිතුවිල්ලට. අපි හීනයක් මවනවා නම් සිතුවිල්ලක් හිතනවා නම් ඒක වැරැද්දක් නැහැ. නමුත් ඒ හිතන සිතුවිල්ල තුල තියෙන්නේ අධාර්මික භාවයක් නම් අකාරුණික භාවයක් නම් මෛත්‍රියෙන් තොරවීමක් නම් මුදිතාවෙන් තොර උපේක්ෂාවෙන් තොරවීමක් නම් අනේ ඒතන විතරක් වෙනස් කර ගන්නවා. ඒතන සකස් කර ගන්නවා. මෛත්‍රී කරුණා මුදිතා උපේක්ෂාවත් කවදා හෝ දවසක බැහැර කරන්න ඕන නම් ඒක එදාට කරනවා. එතකන් අපි මෛත්‍රී කරුණා මුදිතා උපේක්ෂාව භාවිතා කරනවා. මොකද ඒක ධර්මානුකූල නිසා. ඒ හැරෙන්න අපිට එන සිතුවිලි හඳුනා ගන්නවා. ඒව නතර කරන්න පුළුවන් නම් නතර කරලා තියෙනවා. මොකද අපි අපේ හිතට හදාගත්ත එකතු කරගත්ත වැරදි විදිහේ අදහසක් අපි හීනමාපු වැරදි විදිහේ වටපිටාවක් අපි ඉදිරියේදී නිර්මාණය වෙන්න පුළුවන් ස්වභාව ධර්මයට අපි හදලා දෙනවා. උදාහරණයකට ගත්තොත් වෙන කෙනෙක් ගැන අපි වැරදි විදිහේ අමනාප සිතුවිල්ලක් හදාගෙන එයාට තමන් තුල තියෙන මේ අමනාපයෙන් කතා බහ කරන විදිහ හිතින් මවා ගත්තා නම් එක දවසක් ගත්තාම මේ වගේ කටයුතු ඕන තරම් වාර ගණනක් අපි කරනවා කවුරුත් ඔය කියන වටපිටාව වගේ වටපිටාවක් අපි ඉදිරියට පත් වුණොත් එහෙම මේ වෙලාවේදී කතා බහ කළ යුතු වචන ටික අපි හදාගෙන තියෙන මීට කලින් අර හදාගත්ත දේශසහගත වචන ටික එළියට ගලාගෙන යන්නේ નિરાයාසයෙන්ම. අපි ඒ වෙලාවට හිතනවා මම දන්නෙත් නැහැනේ මම මොකද්ද මේ කිව්වේ කියලා. ඇයි මම මෙහෙම කිව්වේ කියලා මටම හිතා ගන්න බැහැ කියලා කට්ටිය කියනවා. Tamanට හිතා ගන්න බැරි Taman ඒක සිහියෙන් කතා කරපු නැති හින්දායි. ඒකේ ප්‍රභවය හැටියට ගොඩක් අය හිතනවා මලගේ ඥාතියෙක් මේ ඇවිල්ලා මේ කරදර කරනවා. එහෙම නැත්නම් වෙන මොකක් හරි එකක් තියෙනවා. එහෙම නැත්නම් ඊයේ මම මෙහෙම පහන තියන්න ගියා ඒක කරන්න බැරි වෙච්ච ඉඳ මේක වුණා. ඒව නෙවෙයි මේකේ හේතුව. අපි මේක ප්ලෑන් කරලා අපේ ඔළුවට දාගෙන තියෙනවා කාලයකට කලින්. ඒක අපි සිහියක් නැතුව අසිහියෙන් යුක්තව අවිඥානිකව අපේ හිතේ තැම්පත් කරගත්ත හින්දා ඔකට කියනවා අයෝනිසෝ මනසිකාරයෙන් කියලා පාලියෙන් අපිට මතක නැහැ කවද්ද මම මේ ගැටේ ගහගත්තේ කියලාවත්. අපිට මතක නැහැ කවද්ද මම මේ දුක හදන ප්‍රභවය පටන් ගත්තේ කියලාවත්. ඒ පැලේ රෝපණය කළේ කවද්ද කියලාවත් අපිට මතක නැහැ.
සංසාරයේ කියන ගමන අනේ තරම් භයානකයි. නමුත් මේ දේ නිදහස් වෙන්න තියෙන සරල සහ පහසුම ලේසිම පිළිතුර තමයි සතිපට්ඨානය. අපි සිතුවිල්ලක් හිතනකොට මේ හිතන සිතුවිල්ල තමන්ගේ සීලයට ගැලපෙනවද, තමන් ඉන්න තත්වයට ගැලපෙනවද, තමන් ඉන්න වටපිටාවට ගැලපෙනවද කියලා පොඩ්ඩක් බලන්න ඕන. ඒ බැලීමම ප්‍රමාණවත් වෙනවා. ඒත් මදිනම් මේ සිතුවිල්ල මෙහෙම නෙවෙයි හිතන්න ඕන. මීට වඩා ධර්මානුකූල විදිහකින්, මීට වඩා සීලවන්ත විදිහකට, මීට වඩා මගේ වටිනාකම ආරක්ෂා වෙන විදිහට හිතන්න ඕන කියලා ඒ අනුසාරයෙන් හිතලා හිතේ තැම්පත් කරගන්න එක ලාභයි. මෙන්න මේ ආකාරයටයි පින්නතුනේ සංසාරයක් ගෙනියන්න තරම් පුළුවන් විදිහේ බලයක් තියෙන, බල ශක්තියක් තියෙන සිතුවිල්ල කියන බීජය යහපතට අපි හසුරුවා ගන්නේ.